Sabi, ito ko. Susun nama tayang kalah tiye ni. Depression kalah tiye ni. Yang lain dua anu tu sali ko. Pangan tiada pada korban ni. Nama dia no puri ni. Yang puri ikhna jari anu bayar ada orang deka mar. Orang deka hamare puri ikhna ada. Tuna hamar. Tuna hamar ay. Ayah school dah anu. Loko putar kiye dah me, wahai sir? Ayah dah orang dua tak. Orang tu attack ke na? Dengan kami kucir kalau gina tu operation ni kalla. Dengan kami susun na operation kalla na, masa nama yang kita re na. Masa nama yang kita re na. Attack kita re. Attack kita re. Attack kita re. Kami tu kita amar monawa ke sama ni umur nak kerani. Mata leh gantai. Jadi daru paruan itu mahatir berdegar yang lain. Berdegar yang lain ni tu. Kena daru di mana balangan mahatir inno na kita terdeh lah. Itu orang behet behet kerana kau hendam ni. Anra tu beri. Sathi kita ayi kipar kita terdeh yang dia na. Dengi ni ni. Hendam bunne ni. Kali ni ni anu bangun. Satu hari lagi ni bani dah. Hei. Anda tu beri tuh daerah yang ni kau mana? Lori ke tempat? Lori ke yang ni? Di kor tempat mana yang ni? Hah. Sama ni kiyak kita kan na ada? Hai rekod. Atak nama yang kita kan na kiyelin, anda tu beri kiyelin. Putra ke nama kau tu putih? Tanuja. Tanuja? Iya. Tanuja. Itu orang kiyak sah di ni mana putra? Tuna. Tuna sah di ni. Cut nang sekolah ni ane ada? Nih tak, mana yang boleh sergi? Sudah mana ni ke? Kata mana nama? Eh? Nama apa nama? Lajah itu, lajah itu, eh? Lajah. Aiyah, toh kita kohom itu demi dah selalu demi amma ke pasnai, daruang ke pasnai, tak kejiwa tni kohom itu. Jiwa tni nama pun demi kali itu, orang kuli beri kerana macam jiwa tni. Kuli beri kerana ni. Kuli beri kian sama ni, ting istirah job begak ni, hamadah kuli beri hamadah mati ya nama. Hamadah mana yang kau? Kenapa? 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 Jangan jangan kita mahu untuk bangun berikan dan bangun itu. Ya na. Kenapa? Itu kerana ibu muka mabu lady. Istilahnya yang pure itu sama pilika. Pure pilika kah? Dalam itu banyak tak berenoh. Ah ah. Mula mustangga. Oh. Wanting yang kita bilang kita sama pilih. Kena orang itu banyak hati kini dalam. Oh. Me itu dia sama ini. Oh. Itu kerana pure dekai ma agila tiennye. Dekai main kalah. Dekai main kalah tiennye. Mandor di bawah ni, kondo itu bela, sama seperti yang ni, kondo tanah hiru. Oh. Kalau hilang, kalau macam operasi kalah, susunan itu operasi kalah. Oh. Kalau sama negri baru ini. Dan negri baru ini. Ini tispa. Hamar tispa ya ni. Ayer kiri tu. Tisa tak kiri. Tisa tak kiri. Itu orang tu kiri mungkin damar me lady hai tu ni. Madu visi ati. Visi ati dia tu ni. Itu orang me
මහත්මියගේ විශේෂ ඉල්ලීමක් මත තමයි ආවේ. ඉතින් අපිට නිතරම කතා කරලා කිව්වානේ සම්පත් මහත්තයා එන්න එන්න මෙහෙමයි මේ අම්මට ගොඩක් අසනීපයි ගොඩක් උදව් උපකාර අවශ්‍යයි. ඉතින් විවිධ කට්ටියට කතා කරා අනේ සම්පත් මහත්තයා කවුරුත් ආවේ නැහැ. ඉතින් කිව්වා. ඉතින් තුන් හතර පාරක්ම කතා කර අපි දිනයක් දාගෙන හිටියා දාට එන්න බැරි වුණා. ඉතින් නිමේෂා මහත්මියටත් ඇත්තටම ගොඩක් පිං සිද්ධ වෙනවා. මේ වගේ දේවල් කවුරුත් කරන්නේ නැහැ. මොකද දෙයක් දැක්කොත් කටවහගෙන ඉන්නවා. මිනිස්සෙකුට උදව් කරන්න හිතක් පහළ වෙන්නේ පින්වන්ත මිනිස්සෙකුට තමයි. ඉතින් ඇත්තටම මේ අම්මා පුදුම දුකක් විඳින්නේ. මේ දරුවෝ දෙන්න හදන්න මේ අම්මගේ කිරි ලේ කරලා ඉවරලා දුන්නා. ඉතින් තව චූටි දුව. ඉතින් එයාට අම්මගෙන් හරියට කිරි බොන්නත් බැරි වෙන්න ඇති. මොකද අම්මට පොඩි කාලයක් යද්දින් මේ ලේ කිරි කරලා දුන්න පීරු දෙකට පිළිකාවක් ඇති වුණා. අම්මා මේ චූටි දරුවෝ දෙන්න හැදුවේ නැත්තම් අම්මට මේ දුක දරා ගන්න මේ ප්‍රශ්නේ එන්නේ නැතුව ඇති. අම්මා ඒත් ඒව හිතුවේ නැහැ. Tamanට සම්පත දරු සම්පත. ඉතින් දරුවෝ දෙන්නේ කැදුවා. ඒ දරුවෝ දෙන්න හදලා උස්මහත් කරලා අම්මට ලොකු කරලා දරු සොරතල් බලන්න අම්මා දරුවන්ගේ වැඩ කටයුතු කරන්න අම්මට බැරි වුණා. ඉතින් මේ ලෙඩ දුක් කියන ඒවා මිනිස්සයන්ට වෙලාවක් දිනයක් බලලා එන්නේ නැහැ. අපි අද හිටියා හෙට මැරුණා. ඉතින් අපි කරගන්න පින්පව් ටික විතරයි ඉතුරු වෙන්නේ. ලංකාවේ වගේම විදේශගත වෙලා ඉන්න සහෝදර සහෝදරියෝ එකතු කරගෙන එයාලා දුක් මහන්සියෙන් උපයා ගන්න ධනයෙන් තමයි අපි මේ මිනිස්සුන්ට ස්වේච්ඡාවෙන් ඇවිල්ලා උදව් කරන්නේ. ඉතින් ඔයාලා දෙන උදව් උපකාර මේ මිනිස්සුන්ට ලැබෙනවා. සත පහක්වත් අපිටවත් අපේ ඉන්න ඔෆිස් එකේ ස්ටාෆ් එකටවත් කාටවත් අපි මේ දේවල් ගන්නේ නැහැ. මොකද ඔයාලා දුක් මහන්සියෙන් උපයාගෙන දෙන ධනය තමයි මේ මිනිස්සුන්ගේ මේ ලෙඩට දුකට අපි වියදම් කරන්නේ. ඉතින් ලංකාපවුර YouTube නාලිකාව සම්පත් වෙන මම කියන මේ අම්මට ඕන කරන දේවල් තියෙනවා. මේ අම්මට රයි යන්න ඕන ටාට බට්ටෙක් දාගෙන රුපියල් 8000ක් 9000ක් විතර යනවා එක සැරේකට. ඉතින් දෙකකින් තුනකින් යන්න බැලි වෙලා තියෙනවා. ඉතින් ඒ වගේම මේ පුංචි පුතායි
මේ පුංචි පුතා ඉස්කෝලේ යනවා 3 වසරේ ඉන්නේ. ඉතින් මේ දුව ඉන්නවා තාත්තා ඉන්නවා තාත්තර රැකියාවක් කරන්නත් අපහසුයි. මොකද මේ නිවසේ ඉතින් වයස 53ක් වෙනවා විශේෂ අවශ්‍යතා ඇති මෙයාලේ පුංචිට. ඉතින් මෙයත් මේ නිවසේම තමයි ඉන්නේ. මේ ඔක්කොම මේ තාත්තා තමයි මේක වැඩ කටයුතු කරන්නේ. ඉතින් ඇත්තටම බලන්න කල්පනා කරලා බලලා මේ අම්මට කිසිම දෙයක් කරගන්න බෑ. අම්මගේ වැඩ කටයුතු ඔක්කොම තාත්තා කරන්නේ. පුංචි පුතා ඉස්කෝලේ යවන්න ඕන. පුංචි දුව බලා ගන්න ඕන. එතකොට වෙන රැකී රස්සාවකට කුලී වැඩකටවත් යන්න බෑ. අද ලංකාවේ තියෙන තත්ත්වේ අපි අලුතෙන් කියන්න ඕනේ නෑ. රුපියල් 1500ක් ගත්තොත් ඒකෙන් බෙහෙත් ටිකක් ගන්න කිරි පැකට් එකක් ගන්න බෑ. දවසක් වැඩ කරලා. ඉතින් ලංකා පවුර අපි ගැන විශ්වාස කරලා ඔයාලට පුළුවන් නම් මේ අම්මට ඇඳට දාන්න යටට කෝල් මෙට්ටයක් අවශ්‍ය වෙලා තියෙනවා. රෝද පුටුවක් නම් තියෙනවා. ඉතින් බෙහෙත් හේත් ගන්න ඒ අවශ්‍ය කරන දේවල් ඔයාලට දෙන්න පුළුවන් නම් ගොඩක් පිං අයිති වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් තමන්ගේ දරුවෙගේ උපන්දිනයක් වෙනුවෙන් එහෙම නැත්නම් තමන්ගේ අම්මා තාත්තා සිහිපත් කරලා ඉතින් මේ දරුවා වෙනුවෙන් මේ අම්මා වෙනුවෙන් උදව්වක් උපකාරයක් කරන්න. මේ අම්මා අඬලා ඉල්ලන්නේ අනේ පුළුවන් නම් මට බෙහෙත් ටිකක් ගන්න යන්න සල්ලි ටිකක් දෙන්න කියලා ඉවරලා. මේ තාත්තා ඉල්ලන්නේ මේ පුංචි පුතාලා ඉස්කෝලේ යවන්න ඕන පොඩි කාලේ ඉඳලම. ඉතින් මේ පුංචි දුවට කිරි පැකට් එකක් ගන්න. මොකද අම්මගෙන් කිරි බොන්න බෑ. අම්මගේ ලේ කිරි කරලා දීපු පියරු දෙක අම්මට පිළිකාව නිසා අයින් කරන්න උනා. ඉතින් ලංකා පවුර අපි ඉල්ලනවා ඔයාලට පුළුවන් විදිහට පුළුවන් උදව්වක් කරන්න. සියලුම විස්තර ටික ඩිස්ක්‍රිප්ෂන් එකේ දානවා. ඔයාලා පුළුවන් විදිහට අපිට උදව්වක් කරන්න කියලා ආදරෙන් මතක් කරනවා. අපේ අම්මට අසනීප වෙලා ඉන්නේ. මම හච්චි ගන්න අම්මට මේක කරලා දෙන්න. ටිකක් ගන්න උදව් කරලා දෙන්න. අනේ ඔයා ඒවා කොහොමද කරන්නේ? ඒවා ස්පීටයි කියන්නේ. කැම්පස් එන්ඩ් කවුරුවත් නැහැ. හා කියන් ටොයිලට් එකට යන්න නම් මනම් ඒව අමාරුයි. අමාරු දැන් ගෙදරින් තියන් මේ හතන් ඇති. එක්කන යන්නේ. කැම්පස් තමයි දාන්නේ නේද? ඔව්. කැම්පස් ගන්න නම් මනම් වලට ඒවටත් අපිට මුදල් අවශ්‍ය වෙනවා කියන්නේ නේද? ඔව්. ඒක 300යි. ඒක 300ක් වෙනවා. අනේ සුද්ද ඒ ගන්නකෝ මගේ සුද්ද ඒ දැන් බෑ බෝ.
කකුල් මිරිකනවා ඈ මසාජ් කරනවා එයා මොකද කරන්නේ නැද්ද ඈ ඔව් ටිකක් ගිල අත ගන්න ආයත් අත ගන්නවද අන්න නන්ද ඔව් නන්ද තරහ යනවනි ඈ තරහ යනවනි ඉන්න අමාරු එහෙම නේද පුටුවේ නා ගන්නවත් බෑ ඈ අවු තියනවා මෙහෙ දිය වෙලෙන්න ඔය දිය අර අපේ උනේ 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 අවු ඉන්න බෑද ආයි වෙනද ජනවා අවු අස්සේ ඉන්න දෙම මං තනි මුස්සන්න බෑ අනේ දිනේස් අයියා උස්සන්න උස්සන්න අනේ වටේ ඉන්න ලංකා පවුර අපි මේ අම්මගේ විස්තර ටික ඔක්කොම එකින් එකට පෙන්නවා මේ අම්මට ඉන්න බෑ දැනුත් කෑ ගහනවා ඉතින් මේ බෝසත් පුතා තමයි මේ අම්මයි කකුල අත ගන්නේ කකුල මිරිකන්නේ අම්මා කෑ ගහනකොට මේ පුතා තමයි කකුල මිරිකන්නේ මේ තාත්තා ධෛර්යවන්ත දරුවෝ ඉතින් බුදුන් වහන්සේ මේ අත් දෙක එකතු කරලා කියනවා ඔයාලට පුළුවන් නම් මේ අම්මගේ දුක තේරෙනවා නම් ඇත්තටම ලංකා පවුර මට මම මේ නිවසට ආවන් පස්සේ මේ දේවල් ඇහෙන් දැක්කා ඔයාලට මේ වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන් අපි නළුව නෙමේ මාධ්‍යවේදියෝ නෙමේ හැම දෙයක්ම ඇස්වලට දකින්න දේ තමයි ලංකා පවුර අපි ඔයාලට ඉදිරිපත් කරන්නේ කවදාවත් මේ දේ වෙනස් කරන්නේ නැහැ ඉතින් ඔයාලගෙන් ඉල්ලන්නේ මේ අම්මට මේ පේනවා ඇති මේ ඇඳ මේ මෙට්ටේ තමයි ඉන්නේ ලෙඩෙක් ඉන්න මෙට්ටයක් මේ කිසිම සැපවාසකමක් නැති ඔයාලට පුළුවන් නම් මේ අම්මට යටර දාන මෙට්ටයක් ගන්න උදව් කරන්න මේ අම්මට බෙහෙත් ටික ගන්න මේ දරුවන්ට ඉස්කෝලේ යන්න මේ තාත්තට කිසිම රස්සාවක් මොකුත් කරන්න බෑ ඉතින් අන්ත අසරණ වෙලා ඉන්නේ වැටෙන්න පුළුවන් උපරිම තැනට වැටිලා ඉන්නේ ඔයාලට පුළුවන් නම් පින් සිද්ධ වෙනවා තමන්ගේ අම්මා වෙනුවෙන් දෙනවා කියලා තමන්ගේ තාත්තා වෙනුවෙන් තමන්ගේ දුව දරුවෙක්ගේ උපන්දිනයක් වෙනුවෙන් කරන්න පුළුවන් නම් මේක තමයි පින්කම ගොඩක් ස්තුතියි නම් ඔයාලට